Welcome to EPL channel. Product safety policy. ඒක යටතේ අයින් වෙච්ච item එකක්. ඉතින් කවුරුත් හොඳට අඳුරන product එකක් වෙයි. දන්න එකක් game එකකුත් තියෙනවා TV series එකකුත් TV series එකක් movie එකක්ද කියලා මතක නැහැ මට. මම එච්චර game එක familiar නැති නිසා but item එකක familiar right. එතකොට මෙන්න මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න ephelponline@gmail.com description එකේ mention කරලා තියෙනවා email address එක subject එක zero remove එකට දාලා එතකොට මට පුළුවන් වෙයි මේ වගේම තව video එකක් ඉදිරියට කරන්න කට්ටියගේ awareness එක build up කරන්න ඊට අමතරව anthonymentis.com website එකෙත් මේව mention කරලා තියෙනවා right මේක පොඩ්ඩක් අපහැදිලි but අපිට කිව ගන්න පුළුවන් විදිහට තියෙනවා we have removed your listing because didn't follow our product safety policy product that pose a health or safety hazard can't be listed on eBay මේක product එක safety hazard product safety policy එකට තයින් වෙන්න පුළුවන් ඊට අමතරව මේක franchise කෙනෙක් ඉන්නවා නම් එතකොට right owner කෙනෙක් ඉන්නවනේ යට තයින් වෙන්න පුළුවන් හැම පැත්තෙම වෙන එක Witcher 3 medallion necklace wolf head pendant vintage Halloween jewelry ඒ විදිහට තමයි දාලා තියෙන්නේ. ඒතර Witcher කියන එක අපි දන්නවා ගේම් එකකුත් තියෙනවා මම කිව්වේ TV series එකකුත් තියෙනවා. ඉතින් ඒකට අතුලත් වෙලා වෙන violation එකක් එන්නත් පුළුවන්. කොහොම හෝ ඒවා මේක list කරන්න යන්න එපා. මේක දැන් අයින් වෙලා තියෙන product safety policy එකේදී තව variant විදියට තව විදියට අයින් වෙන්න පුළුවන්. ඉතින් කරන්න යන්න එපා. ගොඩක් අද කට්ටිය දන්නව ඇති. young crowd එක දන්නව ඇති. ඉතින් මේක වැලකීසින් එක තමයි ගොඩක් නුවරට උරු. Right, don't try this. add to list එක දාගන්න. try කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPL Hub එකත් subscribe කරන්න. description එකේ mention කරලා තියෙන ඔක්කොම details ටික Facebook එක තියෙනවා page එක තියෙනවා group එක තියෙනවා EPL එකේ ඒවත් mention කරලා තියෙනවා. ඉතින් හැම එකම එකතු වෙලා දැනුම් වර්ධනය කරගෙන ඉදිරියටම යන්න ඔබට ජය ජය. And all the very best. Bring Modern Sri Lanka. Happy selling.